මේ තියෙන්නේ ශ්‍රී ලංකාවේ දුර්ලභ ඡායාරූප. මේ තියෙන්නේ රුවන්වැලි මහා සෑයේ 1954 දී ලබාගත්ත දුර්ලභ ඡායාරූපයක්. මේ තියෙන්නේ කොළඹ ගෝල් ෆේස් හොටෙල් ඇති දුර්ලභ ඡායාරූපයක්. මේ තිබෙන්නේ කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ 1916 දී. මේ තිබෙන්නේ ශ්‍රී දළදා මාලිගාවේ ඇති දුර්ලභ ඡායාරූපයක්. මේ තිබෙන්නේ 1900 වර්ෂයේදී ජයසිංහ බෝධියේ ඇති දුර්ලභ ඡායාරූප. ඒ වගේම මේ තියෙන්නේ ජේතවනාරාමයේ ඇති දුර්ලභ ඡායාරූපයක්. ඒ වගේම මේ තියෙන්නේ ථූපාරාමයේ දුර්ලභ ඡායාරූපයක්. මෙහි බුදුන් වහන්සේගේ දකුණු අකුධාතුව තැන්පත් කර ඇත. මේ තිබෙන්නේ පළමුවන කාශ්‍යප රජතුමා විසින් සෑදූ සීගිරිය බලකොටුවේ දුර්ලභ ඡායාරූපයක්. මේ ඔබට දකින්න පුළුවන් වන්නේ ශ්‍රී පාදස්ථානය. මෙහි බුදුන් වහන්සේගේ ශ්‍රී පාද ලකුණු සටහන් කර ඇත. එවැනි වටිනා වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න..